හෙට කොහොමද දන්නේ මන්ද? හෙට හෙට ක්ලාස් නේ බං. හෙට දවසක් කරමු. තව මාස 6 දීපි. ඔයත් එනවද? හේයි! උඹ එනවද? උඹලා කොහොමද බං ඔය වගේ ආතල් එකේ ඉන්නේ? මොකද්ද බං උඹ උන්ට තාම කිව්වේ නැද්ද බං? ඔන්න ඕක කියලා දහන්. O levels කරලා ඉවර වෙලා දැන් ඔයාලා බලාගෙන ඉන්නේ A levels පටන් ගන්නකන් නේද? එහෙනම් ඉතින් ලංකාවේ ප්‍රසිද්ධම ජනප්‍රියම පන්ති හොයාගෙන යන්නේ නැතුව ලංකාවේ හොඳම පන්තියට ගිහිල්ලා ඉගෙන ගන්න කැමතිද A levels? ඔන්න ඒකට අවස්ථාව තියෙනවා නුගේගොඩ ලීඩ්වේ ඇකඩමි එකට ආවොත්. ඉතින් ගණිතය, ඒ වගේම විද්‍යාව, කලාව, වාණිජ, තාක්ෂණ මේ විෂය ධාරා පහම ඔයාට ක්‍රමවේද තුනක් යටතේ ඔන්න ඉගෙන ගන්න අවස්ථාව හදලා දීලා තියෙනවා. ඒ තමයි අවුරුදු 2ක් සාමාන්‍ය ක්‍රමයට ඔයාට A levels කරන්න පුළුවන් ලීඩ්වේ ඇකඩමි එකෙන්. එහෙම නැත්නම් අවුරුද්දක් ඇතුළතත් මේ A levels පාඨමාලාව සම්පූර්ණයෙන්ම ඉවර කරන්න පුළුවන්. හදිසිකාරයෝ ඉන්නවා නම් මාස 6න් A levels කරන්නත් ඔන්න ලීඩ්වේ ඇකඩමි එක ඔයාට ඔපචුනිටි එක හදලා දීලා තියෙනවා. ඉතින් පුනරීක්ෂණ පන්ති, ඒ වගේම ප්‍රශ්න පත්‍ර පන්ති මේ සියල්ලම නොමිලේ පැවැත්වෙන්නේ. ලීඩ්වේ ඇකඩමි එකට එන්න බැරි අයට ඔන්න ඔන්ලයින් ජොයින් වෙලත් A levels කරන්න පුළුවන්. ඒ ඔන්ලයින් ජොයින් වෙලා කරන හැමෝටම ඩේටා සම්පූර්ණයෙන්ම නොමිලේ ලබා දෙනවා. ඉතින් අවුරුදු 8ක් තිස්සේ ලංකාවේ හොඳම කණ්ඩායම් පන්ති පවත්වන නුගේගොඩ ලීඩ්වේ ඇකඩමි එකට ආවොත් ඔයාටත් පුළුවන් ඔයාගේ A level ගොඩ දාගන්න. දැම්ම රෙජිස්ටර් වෙන්න, දැම්ම කෝල් එකක් දෙන්න.